අද අපි කතා කරන්න යන්නේ Tecsonic TSMS 622 Subwoofer system එක ගැන අපි වීඩියෝ එකේ කතා කරමු. මේ මොකක්ද කියලා. යමු එනවා වීඩියෝ එකට. හැමදාම වගේ අදත් ඔයා මේක තුළ ඉන්නේ සිංහල මුග්‍රහ විදුලිය ගැන කියලා ලංකාවේ එකම channel එක SDP Love Song. එහෙනම් අපි හිතවලු මේ Tecsonic TSMS 622 කියලා subwoofer එකේ unboxing එකට කොහොමද first impression එක කියලා බලන්න. අපි යමු. අපිට මේකේ box එකේ first impression එක ගත්තාම මේකේ ලස්සන packaging එකක් තියෙනවා. red and white color වලින්. ඒ වගේම අපිට මේකේ front side එකේ බලා ගන්න පුළුවන් මේකේ model එක සම brand එක තියෙනවා Tecsonic කියලා. model number එක තියෙනවා TSMS 622 කියලා. ඒත් එක්කම අපිට මේකෙන් බලා ගන්න පුළුවන් මේකේ තියෙන functions ටික main functions ටික දාලා තියෙනවා USB support කරනවා, FM තියෙනවා, Bluetooth support කරනවා. ඒ වගේම AUX තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම අපේ subwoofer එකත් එක්ක buffer speakers දෙකේ image එක මෙතන බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි මේ සයිඩ් එක වල බලා ගන්න පුළුවන් වෙන විශේෂයෙන්ම අපි අනිත් සයිඩ් එක වල මොනවද තියෙන්නේ කියලා අපිට සයිඩ් එක රියරස් බලා ගන්න පුළුවන් මෙතන බ්‍රෑන්ඩ් එකේ නම සඳහන් වෙනවා ඒ වගේම මෙතන ස්පෙસિෆිකේෂන්ස් ටික සඳහන් වෙනවා output power එක frequency response එක තියෙනවා hertz 40 ඉඳන් hertz 120 වෙනකන් තියෙනවා කියලා වෝට් 20ක් කියලා තියෙනවා output power එක. ඒ වගේ ටිකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට යට බලා ගන්න පුළුවන් තව technical data ටිකක් තියෙනවා. separation එක තියෙන කීයද distortion එක කීයද ඒ විදිහට power supply එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන dimensions ටික තියෙනවා මේකේ දිග පළල උස කීයද කියලා. ඊට පස්සේ අයිත් මෙතන අපේ subwoofer එකේ image එකක් තියෙනවා. ඒ ටික තමයි මේ side එකේ බලා ගන්න පුළුවන්. ඉන්න අපිට අනිත් side එකේ තියෙන්නේ මේ කලින් සයිඩ් එකේ තිබුණ එකමයි මේ සයිඩ් එකේ තියෙන තර ටිකම තමයි මේ ටික තමයි අපිට මේ බොක්ස් එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ විශේෂයෙන්ම අපි දැන් බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුළේ තියෙන මොනවද කියලා අපි දැන් බලමු මේක මේ විදිහට මුලින්ම අපිට තියෙන මේ විදිහට paper work එක ඒකම warranty card එක තියෙනවා මම ඒක දැන් මෙතන තියා ගන්නවා මේ විදිහට තියෙන ස්පීකර් එකක් ඒක මම මෙතන තියන්නම් ස්පීකර් එක තියෙනවා මෙහෙම. දැන් අපිට රිමෝට් එකක් තියෙනවා. මෙතන පවර් කෝඩ් එකක් තියෙනවා. සබ්වූෆර් එක තියෙනවා. මම මේකෙන් ගලවලා බලුවා. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්න අන්බොක්ස් කරාට පස්සේ අපි දැන් මේක ප්ලග් කරලා බලමු කොහොමද මේක performance කියලා. මේක විශේෂයෙන් ගත්තොත් මෙන්න මේ විදිහට 3.5 mm to 3.5 mm jack එකක් එනවා. ඒත් එක්කම 3.5 mm to normal audio jack දෙකටත් මෙතන jack එකක් හම්බ වෙනවා අපිට මේකත් එක්ක. ඒත් එක්කම විශේෂයෙන්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේක. මේ යුනිට් එක තමයි මේක මේන් යුනිට් එක විදිහට එන්නේ. මේක මෙතන බලා ගන්න පුළුවන් on off switch එක තියෙනවා. source එක මාරු කරන buttons එක තියෙනවා. volume up down buttons දෙක තියෙනවා. ඒ විදිහටම මේක පිටිපස්සට ගියත් අපිට මෙතන බලා ගන්න පුළුවන් USB jack එක තියෙනවා. ඒ වගේම headphone jack එකක් තියෙනවා. AUX jack එකක් තියෙනවා. ඒ වගේම මේ දෙකේ මේ speakers දෙකේම එනවා wall mount කරන්න පුළුවන් hole එකක් අපිට මේක අපේ බිත්තියකට එල්ලලා තියන්න පුළුවන්. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් අපිට standard plug point එකක් හම්බුණා මේකත් එක්ක. ඒත් එක්කම මෙතන මේකේ තියෙනවා අනිත් ස්පීකර් එකට යන ලයින් එක තියෙනවා මෙතන. ඒ වගේම මේක අපේ FM antenna එක තියෙනවා.
ඒ ටික තමයි මෙතන මේන් ස්පීකර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ සබ්වූෆර් එක ගත්තොත් අපිට මෙතන යටින් බලා ගන්න පුළුවන් මේකේ ස්පීකර් අවුට් එක. ඒ වගේම මේ සබ්වූෆර් එකේ ඉඳන් මේන් ස්පීකර් එකට යන ජැක් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ ටික තමයි මේක විශේෂයෙන්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ස්පීකර් එක normal ස්පීකර් එකක් විදිහට එන්නේ. මෙතන normal jack එකක් තියෙනවා. ඒ ටික තමයි මේකේ ඕවර්ऑල් අපිට විශේෂයෙන් බලා ගන්න පුළුවන් දේවල් ටිකක් තියෙන්නේ. දැන් අපි මේක කනෙක්ට් කරගන්න බලුවොත් අපිට පුළුවන් මෙතන මේ source එකෙන් bluetooth select කරලා මේ විදිහට අපිට bluetooth කනෙක්ට් කරගන්න පුළුවන්. දැන් ඒ විදිහට කනෙක්ට් වෙනවා. අපි දැන් මේකේ song එකක් දාලා බලමු කොහොමද මේක අපිට චෙක් කරගන්න කොහොමද ඇහෙන්නේ කියලා. ලංකාවේ කොහෙට මෙන්න මේ ස්පීකර් සිස්ටම් එක ඔයාගේ ගෙදරටම ෆ්‍රී ඩිලිවරි එකක් කරගන්න ඕන නම් ඔයාලා කරන් තින්නේ මෙන්න මේ ලින්ක් එකට යන එක විතරයි. ලින්ක් එක තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් අද අපි කතා කරන්නේ Tecsonic brand එකක් වෙන මෙන්න මේ TSM 622 කියන subwoofer system එක ගැන. ඔයාලා ගෙදරට කාමරයට කම්පියුටර් එකට ඕනම එකකට ප්ලග් කරලා හොඳ sound experience එකක් ගන්න මේකෙන් පුළුවන්. ඉතින් හැමදාම වගේ ඔයාගේ මේ වීඩියෝ එක enjoy කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අමතකව subscribe කරන්න. ඒ වගේම bell button එක click කරලා තියාගන්න. ඒතකොට ලබන සතියේන වීඩියෝ එක මිස් වෙන්නේ නැහැ. එහෙනම් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ලබන සතියේ තනක ඔයාලට සුබ සතියක්. අදට අපි ගිහින් ඉන්න. මතකද subscribe කරලා තියන්න. මේ SDP live